ව්‍යවසායකයෙක් විදිහට සාර්ථක වෙන්න බලපාන ප්‍රධාන අංගයක් තියෙනවා. ඒ තමයි මයින්ඩ්සෙට් එක. සාමාන්‍ය පුද්ගලයෙකුයි ව්‍යවසායකයෙකුයි වෙනස් වෙන්නේ මෙන්න මේ හිතන විදිහ සහ වැඩ කරන විදිහ නිසා. මෙන්න මේ නිසාම තමයි අද මේ යුනිකෝන් ෆැක්ටරි ස්පෙෂල් එපිසෝඩ් එකකින් අපි කතා කරන්නේ ඔයා කොහොමද ව්‍යවසායකයෙක් විදිහට තමන්ගේ මයින්ඩ්සෙට් එක හදාගන්න කියලා. ඉතින් අද මේ එපිසෝඩ් එක ස්පෙෂල් වෙන්නත් හේතුවක් තියෙනවා. ඒ තමයි මේ මාතෘකාව ගැන කතා කරන්න අද එකතු වෙන්නේ ඔයාලා දන්න ජෙහාන් විජේසිංහ. ඉතින් මගේ නම මයන්ත ශවීන්. අලුත් අදහසක් ස්ටාර්ට්අප් එකක් බවට පත් කරලා මේ ව්‍යාපාරය වර්ධනය කරන විදිහ දක්වා දීර්ඝ ක්‍රියාදාමයක් තියෙනවා. ඒ ක්‍රියාදාමයේ එක් අංශ ගැන කතා කරන්න අත්දැකීම් සහිත ව්‍යවසායකයෙක් සෑම සතියකම යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ ඔබ හමුවට එනවා. අද විශේෂ එපිසෝඩ් එක සමග එකතු වෙන්නේ යුනිකෝන් ෆැක්ටරි නිර්මාතෘ ජෙහාන් විජේසිංහ. ජෙහාන්, entrepreneurial thinking ගැන අපි පොඩි හඳුන්වීමක් කරලෙමු. entrepreneurial thinking ගැන කතා කරද්දී අපි ඉස්සලම් බලන්න ඕන කොහොමද entrepreneur කෙනෙක් හිතන්නේ කියලා. entrepreneurට හැකියාව තියෙනවා ඕනෑම අවස්ථාවකදී ඒකේ ඒ තියෙන ගැටලුව හොයාගෙන ඒ ගැටලුවේ මොකක් හරි opportunity එකක් හොයාගන්න. ඉතින් එයාට පුළුවන් ඊට පස්සේ opportunity එක money making business එකකට convert කරන්න. ඉතින් entrepreneur කෙනෙක් හිතන විදිහ ගොඩක් වෙනස්. ඔහු හැය බලන්න සිටුවේෂන් එක තියෙන නෙගටිව් ප්‍රශ්න සයිඩ් එක විතරක් නෙමෙයි ඒකෙන් කොහොමද අපි බෙනිෆිට් එකක් ලබා ගන්න කියලා. ඉතින් ඕකට තමයි අපි entrepreneurial thinking කියලා හඳුන්වා දෙන්නේ. ව්‍යවසායකයෙක් සතුව තිබිය යුතු ප්‍රධාන ගුණාංග මොනවද? ව්‍යවසායකයෙක් වෙනවා නම් තිබිය යුතුම ගුණාංගය වන්නේ ගැටලු සොයා ගැනීම සහ ගැටලු විසඳීමේ ඒ හැකියාව. ඉතින් මේ හැකියාව වර්ධනය කරගන්නට ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔගලන්ගේ සහකම්පනය නැත්තං එම්පති එක භාවිතා කරලා හැම සිටුවේෂන් එකම ඇනලයිස් කරලා බලන්න. ඒවගේම තව අවශ්‍යන ගුණාංග නැත්තන් තිබිය යුතු ගුණාංග වන්නේ ඔබගේ ඒ නිර්මාණ ශීලීත්වය නැත්තං ක්‍රියේටිවිට එක. ඔගලන්ට ඒ ප්‍රොබ්ලම් එක ක්‍රියේටිව් විදිහට සොල්ව් කරන්න පුළුවන් වෙන්න ඕන. තුන්ගනි ගුණාංග වශයෙන් මට කියන්න පුළුවන් ලර්නබිලිටි නැත්තං ඉගෙන ගැනීමේ හැකියාව. එකැන ඔගලොන්න තියෙන්න්න ඕන කුතුහලයක් හැමවෙලේම අලුත් දේවල් සොයලා බලලා අලුත් දේවල් ඉගෙන ගැනීම. ඉතින් මං හිතන හැටියට ප්‍රධාන වශයෙන් ඔය ගුණාංග තුන සෑම ව්‍යවසායකයෙක් තුළම තිබිය යුතුමයි. entrepreneurial thinking වැදගත් වෙන්නේ කාටද? entrepreneurial thinking වැදගත් වෙන්නේ entrepreneursට විතරක් නෙවෙයි. ඒ වගේම entrepreneurලා වෙන්න බලාපොරොත්තු වෙලා ඉන්න කට්ටියට විතරකුත් නෙවෙයි. entrepreneurial thinking වලින් ඇත්තටම අපිට හැකියාවක් තියෙන ප්‍රොබ්ලම් එකක් අයිඩෙන්ටිෆයි කරලා මම ඉස්සෙල්ලා කිව්වාගේ opportunity එකක් ක්‍රියේට් කරන්න. ඒ කියන්නේ ප්‍රොබ්ලම් එකක තියෙන අවස්ථාවකදී ධනාත්මක විදිහට පොසිටිව් විදිහට හිතලා ඒකෙන් අලුත් නැත්තම් මොකක් හරි බෙනිෆිට් එකක් වෙන විදිහ දෙයක් කරන්න තමයි entrepreneurial thinking වලින් කියන්නේ. ඉතින් මේක මම හිතන හැටියට ඕනම කෙනෙක්ට අපි කිමු ජොබ් එකක් කරන නැත්තම් ස්ටුඩන්ට් කෙනෙක් නැත්තම් ගෙදර ඉඳන් පොඩි බිස්නස් එකක් කරන ඒ ඕනම එකකට වැදගත් වෙන දෙයක්. ව්‍යවසායකත්වය තුළ තියෙන මේ ඩයිනමික් ඩිසිෂන් මේකින් ගැන හැඳින්වීමක් කළොත් ව්‍යවසායකයෙක් හැටියට අපිට පුළුවන් වෙන්න ඕනම මොහොතකදී තීරණ ගන්නට. ඒ කියන්නේ අපි ඒකට කියනවා thinking on your feet කියලා. ඒ කියන්නේ හිතගෙන ඉද්දිත් ඉක්මනින් තීරණ ගන්න පුළුවන් වෙන්න ඕන. ඉතින් ඒකට තමයි අපි මේ dynamic decision making කියලා කියන්නේ. ඒ situation එක නැත්නම් අපි කියනවා reading the room කියලා. ඒ situation එක analyze කරලා smartest විදියට ඩයිනමික් ඩිසිෂන් එකක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ සේල්ස් ප්‍රොසෙස් එකේ නැත්නම් ඔයගොල්ලෝ කස්ටමර් සර්විස් ප්‍රොසෙස් එකේ ප්‍රොඩක්ෂන් එකක නෙගෝෂියේෂන් ඒ හැම දෙයකම ගොඩක් වැදගත් වෙන දෙයක්. අපි කලින් සෙග්මන්ට් එකේදී කතා කරා මේ ව්‍යවසායකයෙක් වුණාම තමන්ගේ මයින්ඩ්සෙට් එක කොහොමද සාමාන්‍ය පුද්ගලයෙක්ට වඩා වෙනස් වෙන්නේ කියලා. ඉතින් අපි මේ සෙග්මන්ට් එකේදී ජෙහාන් එක්ක තවදුරටත් මේ ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි එතනට යන්න කලින් මේ ජෙහාන් ගැන පොඩි හැඳින්වීමක් කරන්න ඕන. අතර මේ අද අපි කරන්නේ ටිකක් විශේෂ වැඩසටහනක්. මොකද මේ ජෙහාන් වෙනදාට ඉඳගෙන ඉන්න මෙතන. නමුත් අපි අද ජෙහාන්ව ඒ පැත්තෙන් ඉඳලා එයත් එක්ක කතා කරන්න හේතුව තමයි ජෙහාන් කියන්නේ මේ ගොඩක් තරුණ වයසේදී ව්‍යවසායකයෙක් වුණ කෙනෙක්. ඉතින් එයාගින් අපිට ගොඩක් තියෙන අත්දැකීම් ගන්න අපිට ඉගෙන ගන්න සහ දැනගන්න අපිට ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි අපි පොඩ්ඩක් මේ එපිසෝඩ් එක වෙනස් කරලා විශේෂ විදියට ජෙහාන්ටත් කතා කරන්න අවස්ථාවක් අද ලබා දෙන්න හිතුවේ. ඉතින් ජෙහාන් මුලින්ම ව්‍යවසායකත්වය ආරම්භ කරන්නේ මේ සමාජ ව්‍යවසායකයෙක් විදිහට.
එතනදී ඉග්නයිට ස්පේස් ආතනය කෝෆවුන්ඩ විදිහට වැඩ කරලා දැන් වර්තමානය වෙද්දි ටෙක් ප්‍රඩක්් ඉනවේටව ප්‍රඩක්් ඩිවලප් කරන පුද්ගලෙක් විදිහට තමයි වර්තමානය ගොඩම්ම වැඩ කරන්නේ. ඉතින් ඇත්තරම සතුරේ ජහන් අද ඔය පැත්ති දන් අපට ජහන්දෙක්ක මේ විදිර කතා කරන්න ලැබිච්චෙක් ගැන අනිවාර්ශවින් ඒවගේම කියන්න ඕන ඔයා මේ ප්‍රෝග්‍රම් එක කෝ ප්‍රඩියස හැටියට වගේම මේ අපේ බිහන්ද සීන්ස් ඉන්න ටීම් එක හැමදාම සෑහෙන වෙහෙසක් දරනවා එන ඔන්ට්‍රපනගෙන් හොඳම දැනුම අරගෙන ඔගලොන්ට දෙන්න ඉතින් බොහොම සතුටයි අද මට මේ පැත්තේ ඉඳන් ඒ දැනුම කන්ට්‍රිබියුට් කන්ඩ ලැබීමක් ගැන බොහොම ස්තුතියි ජිහාන් එකටත්. ඉතින් අපි ඉස්සෙල්ලම පළවෙනි ප්‍රශ්නය අහලා බලමු මේ අපි පොඩක් කතා කරමු ව්‍යවසායකයෙක් විදිහට සාමාන්‍ය පුද්ගලයෙක්ට වැඩිය මේ ලයිෆ් ස්ටයිල් එකේ මොන වගේ වෙනස්කම්ද තියෙන්නේ? ඔව් ඒක ඇත්තටම අපි හිතුවොත් ඔන්ට්‍රප්‍රෙනර් කෙනෙක් ගත්තහම අපි කියනවා නිකන් එයා වෙනස් විදිහේ පුද්ගලයෙක් කියලා. ඒ වෙන මුකුත් නෙමේ. එයා ඒ හිතන විදි අපි ඉස්සල කතා කර ඔන්ට්‍රපනරියල් තිංකින් ගැන කියන්නේ ඒ මයින්සෙට් එක ගැන. ඒ මයින්සෙට් එක චේන්ජ් කරනවා වගේම ඔහුගේ ඔහු ඇගේ ඒ ලයිෆ් ස්ටයිල් එක චේන්ජ් කරගන්න එකත් ගොඩක් වැදගත්. මං උදාහරණයක් හැටියට දුන්නොත් ලංකාව දන්නවා අපිට ගොඩාක් හොලිඩේස් තියෙනවානේ. පෝය කියලා එකක් තියෙනවා හැම මාසෙම. ලංකාව කියන්නේ වැඩිම හොලිඩේස් තියෙන රටක්. අනිවාර්යෙන්. ඉතින් අනිත් ගොඩක් ලස්සන රටක්. අපිට ලේසියෙන් අපිට හරිම ලස්සන ට්‍රොපිකල් ඩෙස්ටිනේෂන්ස් වලට යන්න පුළුවන්. ඉතින් හැබැයි අපි තරුණ අය හැටියට හැම හොලිඩේ එකේම අපි ට්‍රැවල් කරන්න ගත්තොත් මොනවද වෙන්නේ? අපිට අපේ ඔන්ට්‍රප්‍රෙනරියල් වෙන්චර් එක විතරක් නෙමෙයි අපිට තව එක්ස්ට්‍රා දෙයක් කරන්න තියෙන කාලේ නැතු යනවා. ඒ වගේම අපිට ලැබෙන මුදල් අපි අත්‍යවශ්‍ය දේවල් නැතුව අනිත් දේවල් වලට වියදම් කරන්න ගත්තොත් එතකොට අපි සාමාන්‍යයෙන් දවසකට ව්‍යවසායකයෙක් වුණාම දවස අපි 9ට වැඩට ගිහිල්ලා 5ට ගෙදර ඇවිල්ලා එන්නේ ඒ විදිහට කරන්න හරි අමාරුයිනේ. ඒ කියන්නේ වෙලාවක් කියලා දෙයක් තියෙන්නත් බෑ. ඉතින් ඒ විදිහට ඒ උදාහරණ වගේ ගත්තොත් ව්‍යවසායකයෙක්ගේ ලයිෆ් ස්ටයිල් එක ගොඩක් වෙනස්. සාමාන්‍ය රැකියාවක් කරන පුද්ගලයෙක්ට වඩා. ඉතින් ව්‍යවසායකයෙක් වෙන්න ඕගොල්ලෝ බලාපොරොත්තු වෙලා ඉන්නවා නම් මේ ලයිෆ් ස්ටයිල් චේන්ජ් එක කරන්න ලෑස්ති වෙන්න ඕන. රයිට්? ඒ කියන්නේ ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕන ඕගොල්ලෝගේ යාළුවෝ ලොන් වීකෙන්ඩ් එකේ ට්‍රිප් එකක් යද්දී ගෙදර ඉඳගෙන ඕගොල්ලෝගේ ඒ අලුත් අයිඩියා එක නැත්තම් දැන් කරන්ට්ලි තියෙන කම්පැනි එකේ වැඩ කරන්න. ඉතින් ඒක ගොඩක් වැදගත් මං හිතන විදිහට ලයිෆ් ස්ටයිල් චේන්ජ් එක ගැන බලද්දි. අතරම ශාන් දැන් ඔතනදී අපි ලයිෆ් ස්ටයිල් එක ගැන කතා කරද්දී අර කිව්වා වගේම මේ ෆයිනෑන්ෂියල් පැත්ත ඒ වගේම අපි ලංකාවේ ගොඩක් නිවාඩු තිබ්බට අපි අර පොයේ දවස්ද අලුත් අවුරුද්දද කියලා නෑ හැමදාම කරන්නේ රෑ දවල් නොබලා වැඩ කරන එක. ඉතින් මේ ලයිෆ් ස්ටයිල් එක ගැන කතා කරද්දී විශේෂයෙන්ම කතා කරන්න ඕන දෙයක් තමයි මේ කරන කැපකිරීම ගැන. අපි ඒ ගැන තව පොඩ්ඩක් කතා කරොත් මොන වගේ කැපකිරීමද මේ සාමාන්‍ය පුද්ගලයෙක්ට වඩා කරන්න වෙන්නේ? No definitely අපි හිතුවත් ඔන්ට්‍රප්‍රෙනර් කියන්නේ සෑහෙන ලෝන්ලි පුද්ගලෙක්. කියන්නේ එයාට තියෙන ප්‍රශ්න රයිට් මොකද අපි ඉස්සලත් කතා කරා හැම වෙලේම ඔන්ට්‍රප්‍රෙනර් කැටියට ගැටලු විසඳන එක තමයි කරන්නේ. ඉතින් එතකොට ඔය මෙන්ටල් හෙල්ත් සයිඩ් එක ගත්තොත් උතන වෙනම මාතෘකාවක් අපි ඉස්සරහට එක්ගෙන අපි කතා කරමු. හැබැයි මං හිතන විදිහට මේ සැක්‍රිෆයිසස් කියන එක ඇත්තටම මම දැකලා තියෙනවා ගොඩාක් ව්‍යවසායකයෝ හැම ව්‍යවසායකයම වගේ මාර විදිහේ සැක්‍රිෆයිසස් කරන්නේ. කියන්නේ එක විදිහට සමහරලාට ඔහුට තියෙන යාළුවෝ රයිට් විශේෂ මංගත්තොත් මම අරුදු 19 දිනේ මගේ මේ පළවෙනි ව්‍යාපාරේ පටන් ගත්තා. මට ගොඩක් අතර වෙලාවක් හම්බුන්නේ නැහැ. වත් යාළුවොත් එක්ක එළියට යන්න, ට්‍රිප්ස් යන්න, ඒ විදිහට විනෝද කරන්න. ඉතින් ඒ මං කරපු සැක්‍රිෆයිස් එක ඒ විදිහට. සමහරලාට ඕගොල්ලන්ට තියෙන වෙන ෆැමිලි සැක්‍රිෆයිසස් වෙන්න පුළුවන්. ෆැමිලි ට්‍රිප් එකක් යනවා නම් ඕගොල්ලන්ට යන්න වෙන්නේ නැහැ. ඒකට එන්ටර්ටේන්මන්ට් සයිඩ් එක විතරක් නෙමෙයි මම මේ කියන්නේ සැක්‍රිෆයිසස් හැටියට. සමහරලාට ඕගොල්ලන්ගේ රිලේෂන්ෂිප්ස් වල තියෙන ඒවා, ඒ වගේම ඕගොල්ලන්ට තියෙන ඒ ලයිෆ් ස්ටයිල් එකේ කරන එක සමහර දේවල් වෙන්න පුළුවන්. ඒ වගේම ෆයිනෑන්ෂල් සැක්‍රිෆයිසස් සමහරලාට ඕගොල්ලන්ට තියෙන අපි කියමු ගොඩක් වෙලාවට ව්‍යවසායකයෝ රැකියාවක් කළා ඒ සල්ලි ඉතුරු කළා අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න බලන් ඉන්නවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ඕගොල්ලන් හම්බෙන්නේ මුදල් ඕගොල්ලන් හරියට කළමනාකරණය කරගන්න ඕන. කියන්නේ ආස දේවල් පර්චේස් කරන්න බෑ. ඉතින් ඒ වගේ සැක්‍රිෆයිසස් වෙන්න පුළුවන්. සමහරලාට ඕගොල්ලන්ගේ ඒ නින්දම සැක්‍රිෆයිස් ඒ වගේ සරල දෙයක් වෙන්නත් පුළුවන්. ඉතින් ලෑස්ති වෙන්න ඕන ඒ කොම්ප්‍රොමයිසස් කරන්න. නැත්තම් ඔන්ට්‍රප්‍රෙනර් කෙනෙක් වෙන්න කොටිම කිව්වොත් ගොඩක්ම අමාරුයි. ඒක හොඳ දෙයක්. මොකද දැන් අපි ගොඩක් දකින දෙයක් තමයි අර වර්තමානයේ අර ඔන්ට්‍රප්‍රෙනර්ෂිප් කියන එක පොඩ්ඩක්
ගලෝරිෆයි කල්ලක් කතා කරනවා පෙන්න්න මේ ඔන්ට්‍රපනශිප් කියන්න එක තමා තියෙන හොඳම දේක මේ හරි හරි අර ෆයිනන්ශල් ෆ්‍රීඩම්ද හෙමනත්තං ෆලෙක්සිබිට මේ හැමදේම කන කතාකර හැබැයි ඒ ගොඩක් තැන්වල කතා කරන්න කොච්චර දේවල් සැක්‍රිෆයිස් කරන්න වා කියපක ගොඩක් වැදගත් පොයින්ට එකක් ගලෝරිෆයි ෆැන්ටසයිස් කල්ල තින ඔන්ට්‍රපනය කියනවා කියන එක ශා මරු දෙයක් you can drive a BMW, right? You can drive European car. I think wakari nika harima luxurious lifestyle එකක් කියලා හිතනවා. ඔයාට CEO කියලා කෙලිම දාගන්න පුළුවන්. මට කාඩ් එකක් තියෙන පුළුවන් මගේ නම CEO. ඉතින් ඒ සයිඩ් එක තියෙනවා. ග්ලෝරි සයිඩ් එක තියෙනවා අනිවාර්යයෙන්ම. හැබැයි ගොඩක් අයට පේන්නේ නැහැ ඒ සැක්‍රිෆයිස් එක. ගොඩක්ම අමාරු කාර්යයක්. මොකද ඇත්තටම ඔයා කරන්නේ අලුත්ම ව්‍යාපාරයක් ගොඩනගන එක. ඉතින් අලුත් ව්‍යාපාරයක් ගොඩනගද්දී සෑහෙන ගැටලු තියෙනවා. ඉති ඕගලොන් මම බය කරනවා නෙමේ ඔගල ලෑස්සි වෙලා ඉන්න එකතම යථාර්ථය එකතම යථාර්ය එකතම ඇත්තටම රියල්ටේක ඕජයන ඒත් එක්කම තම දැන් අපි පලනි සෙක්මන්ටගේ පොඩ්ඩක් කතා කරම මේ ඩයිනමික් තිංකින් කියන මොකක්ද කියලා මෙතන මේ ව්‍යවසායකෙක් විදිර ඉස්සරහට යද්දි මේ ඩයිනමික් තිංකින් කියනක වැදගත් වෙන්න කොමති අපි පොඩ්ඩක් කතා කරු ඩෙෆිනේට්ලි දැන් ඒ තිංකින් ඔන් යෝ ෆීට් කියලා අපි කියන්නේ ඔගලන් දැන් පාරයහම ඇවිදගෙන යද්දී මොකක් හරි න ඇඩසිට එකක් ක්සිඩන්ට එකක් නැත්තම් කොල්ල එකක් ඇවිල්ල කියන මොක්කර මෙහෙම දෙයක් වෙලා තින කියලා මගේම ඕනෙක්කට ඒවෙලේම උගලොන්ට ස්මාර්ට් ඩිසිෂන් එකක් ගන්න පුළුවන් හැකියාවන අප ඩයිනමික් තිකින් කියල කියන්න තිංකින් ඔන්න ෆීට් හිටගෙන ඉද ඔගලොන්ට තීරණයක් ගන්න පුළුවන්ගන්න ඕන ති ඔන්ට්‍රපනය හැටියට අපි කියම ඔයා ඉන්නවා කස්ටම ගෙන කිස්සරහ රයි් සේල්ස් මීටින් එකට ගිල්ල ඔයා මේ කස්ටම කන්විස් කානුවගේ ප්‍රඩක්ටය ගන්න රයි් ඔයා ප්‍රිපයා වෙලා යන පිච්චකම එයාට දෙන්න පුළුවන්ගේ කියලා ගරන්කාන්න බෑ එයා සමලට ප්‍රශ්නහන්න පුළුවන් එයා කියන පුල අපිට මෙහෙම එකත්තියෙනවා ඒවෙලේ ඔගලොන පුළුවන්ගෙන්ට ඕන හිතලා ඒකට හරියන විදිහ උත්තර දෙන්න රයි් ඒ අපි එක පැතුම සේල්ස් කියලා හිතාගන්නත් පුළා සේල්ස් එක ඇත්තන මොන්ට්‍රපනය හැටියට මෝස්ට ඉම්පෝර්ටන් ජොබ් එක තම සේල්ස් රයි් ඔයා තම රෙස්පොන්ස්බල් වෙන්න ඕන ඔයාගේ කම්පනීකට කස්ටමර්ස ගන්න ඒක ඒ උදාහරන ගත්ත ඒවගේ අපි කියම වෙන ප්‍රොබ්ලම්ස් වෙන ඇඩවර්සිටස් අපි කියන එම්පලෝයි කෙනෙක් ප්‍රශ්නයක් කියලා නැත අපිම ප්‍රඩක්ට ඩිවලප් කරන ඇති සප්ලය කෙනෙක් ගිශුව එකක් කියලා අපිම ඔය ලෝංච් කරන්න ඉන්න ඔයාගේ අලුත් ප්‍රඩක්් එකක් නෙක්ස්ට්‍රීක් එක පාටම අද සප්ලය කෙනෙක් මකර ප්‍රශ්නයක් වෙනවා ඒ වෙලේ වාට පුළුවන්ගන්න ඕන හොඳම ඔප්ෂන් එක හිතල බලලා රයි් ඇනලයිස් කල බල්ල තීරණයක් ගන්න රයි් හිත මේක ගැන හිතෙන් වැටිලා යෝ මේක වුණා කරගන්න දෙන්න එන්න එහෙම හිතයොත් එහෙම හරි අමාරුවති ඕක තම ඇතරම මම මේ අයිඩියා කරේ අයිඩියක් දුන්න ඩයින ඉගන ඉගෙන ඇතර මේ චලෙන්ජ එකක්කාවා මේ තියන්න බාධකයක් කියලා පසු බට වෙන එක නෙමයි ඒකට සොලියෂන් එකක් හොයලා කොහොමදේක් බාධකේ ජාග නිස්සරහට යන්න කියන වැදගත්ත අපි හිතන්න බෑ ආයෝ මට ආයත් කරදරයක් මට තමා හැමදාම එහෙම හිතන්න හොඳන හොඳන ඕකතම ව්‍යසාය හැටියට එකතම ඔය කරන්න ඕන ඕන ඒත් එක්කම අපි මේ වර්තමානය ගොඩක් දකින දෙයක් තමා මේ අර ගොඩක් අයි කම්පලේන් කරනවා දැන් මම පර්සනලි දැකපු දෙයක් ව්‍යවසායකයෝ සහ සාමාන්‍ය පුද්ගල අතර තියෙන මේ වෙනස තමයි මේ ව්‍යවසායකයෝ කම්පලේන් කරන්න සාමාන්‍ය ගොඩක් කලාට කම්පලේන් කරනවා මැසිවිලිනාගෙනවා දෙයක් ඒගොලො දේවල් දැක්කම විශේෂම මේ රට ගැන කියලවනත් අපි නිතරම දකින්න ලබෙන දෙයක් නමුත් ව්‍යවසායකෙක් කිය නීට වඩා වෙනස් ඒක ගැන මොකක්ද මොනවාගේ අදහසත්ද ජහන්ට තියෙන්නේ ඕක ඇත්තරම හොඳ ප්‍රශ්නශවීම අපිට ඇත්තරම ලංකාවේ මේ අපි මේ යුනිකෝන් ෆෙක්ටරි වලිනුත් කරන්නේ මේ අපි ලංකායි පුරයින්න යුත් වලට අපි මේ පලට්ෆෝර්මල් ලබා දෙනවා හරි ඔගලොන්ට දැන් අපි දැනුම ලබා දෙනවා කොම තනිම ව්‍යාපාරයක් කරන්න කියලා ඉතින් මේ වගේ සෑහෙන දැනුමක් අපි විතරන්න යුනිකෝන් ෆෙක්ටරි තරන්න මේ හැච් ආයතනය USම්බසි ආයතනය වගේ ගොඩක් ආයතන වලින් ගොඩක් වැඩ සටහන් කරනවා මේ තරුණ පුද්ගලයොන්ව දිරිගන්නවන්න ගැන අලුත් දේවල් කරන අලුත් නිර්මාණ කරන්න හැබැයි ඒවා ඇත්තරම කියනන අපි හැමදාම අපේ දෙමපිය කියනගන්න අපිට තිබ්බේව ඔගලන් අපිට තිබ නෑ මේක ඔගලන් තින මාත් කියන්න එක තම ඇත්තරම මම ව්‍යසායකෙක් වෙදදි තිබ්බවරුට දැන් සෑහෙන දේවල් තියෙනවා ඇබැයි අපේ තාරුණ්‍ය කරන්නේ ඒවා කියපක තම ගොඩක් කම්පලේන් කරන මම හිතන විදිහට අපිට කන්ට්‍රෝ කරන්න බැරි දෙයක් ගැන කම්පලේන් කරන එක ව්‍යසායකෙක් හැතිට විශේෂ ව්‍යසායකෙක් වෙන බලන් ඉන්නවාන විශේෂෙක් ගොඩක් තේරුමක් නැහැ කියලා අපි උදාරණ හිට ගත්තු අපි කියමු එක්ක පොලිටිකල් එකක් නැත්තං අපිකම අපි වැඩ කරන ස්ථානය ඉන්න එම්පලෝය නැත බොස් ගැන තියෙන කම්පලේන් එක ඒ කම්පලේන් එකෙන් ඇත්තටම වෙන්න ඔයා නෙගටීවලි එෆෙක්ටන එක විතරයි ඔයා තව වැටනවා ඔයා තව ඩවන්නවා ඒකන මේ කරන්න ඕන ඔයා ඇතරම බලන්න ඕන මේ ප්‍රොබ්ලම්ස්
ඇත්තරම අමතක් කරන්න මේ මං කියන්න පැත්තකින් තියලා ඒ ප්‍රොබ්ලම් වලින් ක්‍රියේට් ඔපචුනිට එකක් හොයාගෙන ඒකට විසඳුමක් හොයන ඕක තමා කියන්න මහිතන කලිනුත් ව්‍යවසායක ඇවිල්ලා කිව්වා මේ කොවිඩ් ටයිම් එක කියන්නේ ඇත්තටම එක පැත්තකින් හොඳ ඔපචුනිටි එකක්. අපි දැකලා තිනවා ගොඩක් බිස්නසස් ඇවිල්ලා තිනවා මේ කොවිඩ් කාලේ. ගොඩක් කට්ටිය ගෙදර ඉඳන් කම්ප්ලේන් කරා. අයියෝ අපිට එළියට යන්න බෑ. අපි බඩු මිල වැඩි, අර වැඩි, මේව වැඩි. එහෙමත් ප්‍රශ්න තියෙනව නැහැ කියනව නෙමෙයි. බෑ ඒ අතරින් ව්‍යවසායකයෝ ඒ ඔක්කෝම ඒ ගැටලු මැද්දෙන් තියෙන ඔපචුනිටිස් හඳුනාගෙන දැන් වෙද්දි මාස 8ක් අවුරුද්දක් වෙද්දි සෑහෙන සාර්ථක වෙලා තියෙනවා. ඉතින් ව්‍යවසායකෙක් වෙන්න නම් එන්න ඒ විදිහට පොඩ්ඩක් හිතන්න ඕන. ඕ ඇත්තට මේ කියපු දේ මේ ගොඩක් වැදගත් වෙනවා. මොකද හේතුව මේ අපි දෙයක් කරන්න ගියාම අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් දේවල් තියෙනවා, කන්ට්‍රෝල් කරන්න බැරි දේවල් තියෙනවා. එතකොට අර ජිහාන් කිව්වා වගේ කන්ට්‍රෝල් කරන්න බැරි දේවල් ගැන බලලා අඬන එක නෙමෙයි අපි කරන්න ඕන. අතරම කන්ට්‍රෝල් කරන්න පුළුවන් දේවල් කියලා මොනවද කියලා හඳුනගෙන ඒ වෙනුවෙන් අපිට කරන්න පුළුවන් උපරිම දේ කරන එක. ඉතින් අද දවසේ මේ වගේ මේ ව්‍යවසායකෙක් විදිහට තමන් කොහොමද වෙනස් වෙන තමන්ගේ ලයිෆ් ස්ටයිල් එක මයින්ඩ්සෙට් එක වෙනස් වෙන්නේ කොහොමද කියලා සෙග්මන්ට් දෙක පුරාට කතා කරා. අපි ඊළඟ සෙග්මන්ට් එකේ පොඩ්ඩක් වෙනස් විදිහේ සුපුරුදු පරිදි වෙනස් විදිහේ දෙයකට තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒකට අපි ආරාධනා කරනවා මේ හැච් ආයතනයේ හෙඩ් ඔෆ් ප්‍රෝග්‍රෑම්ස් විදිහට වැඩ කරන මිනුරි අදාසූරියට. අපි එනම් ඊළඟ සෙග්මන්ට් එකට යමු. ව්‍යවසායකකට තිබිවිය යුතුම ගුණාංගයක් වන්නේ ඕන දේකට මුණ දෙන්න පුළුවන් ඇති හැකියාව. මොකද ස්ටාර්ට් එකක් කරනකොට ෆේලියර්ස් නැත්තං අසාර්ථකත්වයන් ගොඩාක් මුණ දෙන්න සිද්ධ වෙනවා. හැච්වල අපේ අත්දැකීම් අනුව ව්‍යවසායකයින්ට ඔරොත්තු දීමේ හැකියාව නැත්තම් රිසිලියන්ස් කියන ගුණාංගය නැත්තම් ව්‍යවසායක වශයෙන් සාර්ථක වෙන්න ගොඩාක් අමාරුයි. මේක ශ්‍රී ලංකාව විතරක් නෙමෙයි ලෝකේ ඕන රටකට අයත්. ඒක නිසා අපි දැන් අහමු ජෙහන්ගෙන් ව්‍යවසායකයෙක් විදියට ඔබට මුණ දෙන්න තිබුණ අසාර්ථකත්වයන් මොනවද? ඒවට මුණ දුන්නේ කොහොමද? ඒවයින් ලබාගත්තු අත්දැකීම් මොනවද කියලා ජෙහන්. හොමිනුරි සාමාන්‍ය ව්‍යවසායකයෙක් හැටියට හැමදාම අපි කරන්නේ ගැටලු විසඳන එක. ඒ කියන්නේ හැමදාම අපිට ගැටලු තියෙනවා, විසඳන්න ගොඩක් ප්‍රශ්න තියෙනවා. අපි ගමු කස්ටමර්ස්ලා පැත්තෙන් නැත්නම් ඔයගොල්ලෝගේ ඉන්ටර්නල් ටීම් එක පැත්තෙන්. අතරම මට මේන්ලි තිබ්බ ෆේලියර්ස් ගැන හිතද්දී මම මගේ පළවෙනි ව්‍යාපාරේ පටන් ගත්තේ අවුරුදු 19 දී. ඉතින් අවුරුදු 19 දී පටන් ගද්දී මට කිසිම බිස්නස් බෑග්ග්‍රවුන්ඩ් එකක් තිබ්බේ නැහැ. මම এডুকেෂන් වලින් දැන්ටත් මම සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් මගේ බෑග්ග්‍රවුන්ඩ් එක ගත්තොත්. ඉතින් ඒක පාටම සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් අවුරුදු 19 ලොකු ටීම් එකක් එක්ක ලංකාව පුරා ව්‍යාප්ත වෙලා තියෙන කම්පැනි එකක් පටන් ගද්දී ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් එන්න තියෙන ප්‍රශ්න. ගොඩක් විදිහට මිනිස්සුන් එක්ක ඇසුරු කරද්දී ගොඩක් ට්‍රස්ට් වයලේෂන්ස්, ඒ වගේම ඇත්තටම ස්කිල් ගැප්ස්, ඒ කියන්නේ අපි කියමු ෆයිනෑන්ෂල් සයිඩ් එකේ, එතකොට බිස්නස් සයිඩ් එකේ, ඒ වගේ ගොඩාක් චැලෙන්ජස් තිබ්බා. විශේෂම මට මතක් වෙන දෙයක් තමයි මං අඩු වයසෙන් නැත්තම් බිස්නස් එකේ මුල් කාලේ ගොඩක් ඩයිවර්සිෆයි කරන්න try කරා වැඩි. ඒ කියන්නේ මම ගොඩක් දේවල් අත්හදා බලන්න try කරා early stage එකේ. කම්පැනි එක ඇතුලේ විතරක් නෙමෙයි තව එක්ස්ටර්නල් දේවල් වුණා. ඉතින් එතනදී මට හිතන විදිහට ඒක වෙනස් විදිහට කරා නම් සමහරවිට හොඳ වෙන්න තිබ්බා. හැබැයි ව්‍යවසායකයෙක් හැටියට මම පාස්ට් එකට මම travel කරොත් නැත්තම් මම අතීතයට ගියොත් මම හැමදාම කියන දෙයක් තමයි මං කරපු failures මං ඒ විදිහටම ආයේ අත්හදා බලන්න කැමතියි. මොකද මේ ෆේලියර්ස් නිසා තමයි අද මම මේ තැන ඉන්නේ. ඉතින් අද මං ඉන්න තැන මට මම සතුටුයි. අද මේ යුනිකෝර්න් ෆැක්ටරි ස්පෙෂල් එපිසෝඩ් එකත් එක්ක අපි කතා කරේ ඔයා කොහොමද ව්‍යවසායකයෙක් විදිහට තමන්ගේ මයින්ඩ්සෙට් එක හදාගන්න කියලා. අතරම යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහන අපි නිෂ්පාදනය කිරීමේ අරමුණ වෙන්නේ ඔයාලට මුලින්දම ව්‍යවසායකයෙක් විදිහට හිතන්න පුරුදු කරන එක. අනිවාර්යෙන්ම. ඉතින් අද අපි යුනිකෝර්න් ෆැක්ටරි ඔස්සේ කතා කරේ ගොඩක් වැදගත් වෙන දෙයක්. ඒ තමයි entrepreneurial thinking. ඉතින් හැම සතියේදීම අපිට මේ ප්‍රෝග්‍රෑම් එක ඔයගොල්ලන්ට ගේන්න ගොඩක් උදව් වෙන US Embassy එකට අනුබද්ධ American Center ආයතනයටත් ඒ වගේම මේ ස්ථානය අපිට ලබා දීපු හැච් ආයතනයටත් අපි අපේ ප්‍රණාමය පුද කරනවා. ඉතින් අපි මේ ලංකාවේ මේ ව්‍යවසායකත්වය ප්‍රචලිත කිරීමේ මෙහෙවරට උදව් වෙන හැමෝටම අපේ ස්තුතිය පුද කරනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි එක එකතු වෙලා ඉන්න ඕන. ලබන සතියේ ඊළඟ එපිසෝඩ් එකෙත් තවත් අලුත් ව්‍යවසායකයෙක් එක්ක ජෙහාන් එකතු වෙනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි එකත් එක්ක එකතු වෙලා ඉන්න.